අම්මේ මම අවුරුදු උත්සවයකට ගිහින් ආපු ගමන් මොන්ටිසෝරි එක. මේ අම්මා බලන්න කවුද යාළුවෙක් ඇවිල්ලා බලන්න කවුද කියලා. ඔන්න බලන්න මේ අඳුරනවද? කවුද මාව අඳුරනවද කියන්නේ අම්මා? අඳුරනවද බලන්න? නෑ. රුවන්ති අඳුරන්නේ නෑ. නෑ පුතේ. රුවන්ති මංගලා. ඔව්. හරි හරි දැන් අඬන්න එපා. නාමල් උඩුගම අයියාගේ නෝනා. මේ රුවන්තිගේ යාළු නංගි කෙනෙකුත් ඇවිල්ලා බලන්න අම්මව. ඔව්. රුවන්ති එනවා එන්න ඕනි එන්න ඕනි එන්න ඕනි කිය කී හිටියා අම්මේ. එයත් හරි දැන් අම්මට සනීප කියන්න. නෑ දැන් නෑ ඔය කොච්චර හොඳට ඉන්නවද අම්මා අම්මට මුකුත් අසනීපයක් නෑනේ අම්මේ. ශිරෝමි හොඳට අම්මව බලා ගන්නවනේ. ඔව් අපි දැන් කතා කර කරත් ආවේ නේ. ඔව්. හැමතිස්සෙම කියනවා අම්මා බලන්න එන්න ඕනි අම්මා බලන්න එන්න ඕනි අම්මා බලන්න එන්න ඕනි. ඔහොම හරි ආපු එක කොච්චර එකක්ද එයාට තියෙන වැඩවල හැටියට. ශිරෝමි හොඳට බලනවනේ හොඳ දුවෙක් හදලා තියෙන්නේ. ඔව් ඒකනේ. ඔව් මේ වගේ දුවලා හැමතැනම නෑ. ඔව්. රුවන්ති හරි හොඳයි මං අම්මට හැමදාම කියන්නේ අම්මේ මට අද අම්මට දෙන්න කියලා මෙහෙම උදව්වක් කරා මෙහෙම උදව්වක් කරා කියලා. හම්බෙන හැම පාරම අම්මට දෙන්න කියලා උදව් කරනවා මට මොනවම හරි. හරි මේ නේද? ශිරෝමි හොඳ දුවෙක් අම්මව හොඳට බලා ගන්න. ඔව් බලනවා ඒකනේ. හරි දැන් අඬන්න එපා ඔයා හිනා වෙන්න ඕනේ. අම්මා සුදු වෙලා. දැන් මේ අවුරුදු උත්සවයකට ගිහින් ආවා විතරයි. ආ ඒකනේ. ඔව් මොන්ටිසෝරි එක මෙන්න මේ වින් වර්ල්ඩ් කියලා. අම්මා ලස්සන නේද? මෙයාගේ ලස්සන තරුණ කාලේ. ඒ වගේමයි නේද අම්මා? කොච්චර ලස්සනද මෙයා ඉස්සර.